සොබා දහම නම් මනුෂ්‍යයාගේ ආරම්භයත් අවසානයත් සනිටුහන් කරන, මනුෂ්‍යයා විසින් නිපදවන තාක්ෂණවලටත් පාලනය කළ නොහැකි, පරාජය කළ නොහැකි ඔයාගෙත් මගෙත් ජීවිතය අල්ලාගෙන ඉන්න අපේ ජීවිතේ අයිතිකාරියට අනේක වාරයක් ස්තුතියි. අද දවසට ඔයා මේ මොහොතේ ගමන් කරනවා නම්, අද දවස ඔයා මේ මොහොතේ ආරම්භ කරනවා නම්, ඒ සොබා දහමේ ආශිර්වාදය ඇතුවයි. දන්නවද, සොබා දහම රුදුරු වන දවසට සෑම ජීවිතයක්ම ඒ රුදුරු බව නිසාම අනතුරේ වැටෙනවා. ඒත් මේ මොහොතේ ඔයත් මමත් ප්‍රවේශමෙන් අලුත් දවසට පියමන් කරනවා. ඉතින් ස්තුතිවන්ත වෙන්න අපි සියල්ලටම හුස්මත් ජීවිතයත් සපයන සොබා දහමට. අද දවස පුරාම සොබා දහම වෙනුවෙන් ස්තුතිවන්ත වෙන්න. අද දවස පුරාම සොබා දහමට අවනත වෙන්න. අද දවස වෙනුවෙන් මේ විශේෂ ස්වයං යෝජනා ටික කියවන්න. ඉතින් මේ ස්වයං යෝජනා ටික අහන්න කලින් ඔයාට මම කියනවා අපේ ඉන්න YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එක ලයික් එකකුත් දාලා ඔයාගේ අදහස් කමෙන්ට් කරලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරලා දිගටම මාත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි බලමු මේ ධනාත්මක විශේෂ ස්වයං යෝජනා ටික මොනවද කියලා. මම හුස්ම ගන්නවා. මම මේ මොහොතේ ජීවත් වෙනවා. මගේ ජීවිතය වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා. මේ ජීවිතේ මට ලැබිය හැකි වටිනාම ත්‍යාගයයි. මගේ ජීවිතේට නැවත නැවතත් මම ස්තුතිවන්ත වෙනවා. මම සෞඛ්‍ය සම්පන්නයි. මම ශාරීරිකව හා මානසිකව මම සුවයෙන් ජීවත් වෙනවා. මම ඉතාමත් ශක්තිමත්. මම ආකර්ෂණීයයි. මම මට ආදරේ. මම ඉතාමත් සතුටින් ජීවත් වෙනවා. මම දක්ෂයි වගේම මම නිර්මාණශීලී. මම හොඳම තීරණ ගන්න, හොඳම වෙලාවට හොඳම තීරණ අරන් ජීවිතේ සාර්ථක කරගන්නවා. මට හොඳම දේ හරිම වෙලාවට ලැබෙනවා මගේ උත්සාහය නිසා. ඒ සියලු දේ වෙනුවෙන් අනේක වාරයක් ස්තුතියි, ස්තුතියි විශ්වයට. මම කිසිවකට පසුපස පන්නන්නේ නෑ. මට අවශ්‍ය සියලුම දේ මා වෙත ලැබෙනවා. මට හොඳම දේ ඉක්මනින්ම ලැබෙනවා. විශ්වයට ස්තුතියි. අවංක ආදරය සහ කාරුණික හදවත් ඇති මිනිසුන් මා වෙතට ආකර්ෂණය වෙනවා. ඒ සියලු දේ වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා. ජීවිතේ පුරාම මම සතුටින් ජීවත් වෙනවා. ජීවිතේ පුරාම මම ඉතාම ප්‍රබෝධමත් ජීවත් වෙනවා. සෑම මොහොතකම සතුටු වෙන්නට හේතු මට හැමදාමත් ලැබෙනවා. සොබා දහමට අනේක වාරයක් ස්තුතියි, ස්තුතියි. සියලු දේ ඇතුළත් විශ්වයට ස්තුතියි. මම මටද ස්තුතිවන්ත වෙමි. අද දවස මගේ හොඳම දවසයි. ඉතින් මේ ධනාත්මක ස්වයං යෝජනා ඔයත් නිතර කියවන්න, ඔයත් නිතර අහන්න. ඔයාගේ ජීවිතේ ඔයා නොසිතූ විදියට හාස්කමක් වගේ ප්‍රාතිහාර්යයක් වගේ වෙනස් වෙන්න පටන් ගනීවි. ඉතින් වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරලා අපේ එන YouTube channel එක subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙන්න මේ වගේ ධනාත්මක වීඩියෝ නරඹන්න. ඉතින් ඔයාට සුබම සුබ දවසක්..